Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Welcome to Jayatissa Athaudahetti YouTube channel. අද දවසේදී මම ඔබට තවත් විශේෂ වචනයක් පිළිබඳව පැහැදිලි කරලා දෙන්නයි යන්නේ. ඔබ දන්නවා interrogative pronouns. Interrogative pronouns කියන්නේ ප්‍රශ්නාර්ථයේ දෙන සර්වනාමවලට. මේ වගේ වචන ගණනාවක් අතුරින් අද දවසේදී මම ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ who කියන වචනය කොහොමද ප්‍රශ්න ගොඩනගා ගන්න භාවිත කරන්න කියන එක. එතකොට අපි who කියන වචනය කවුද, කාටද, කාවද අන්න ඒ වගේ අදහස් දෙන්න වාක්‍යවලදී ප්‍රශ්න අනුසාරයෙන් යොදා ගන්නවා. ඉතින් ඔබට මේ පාඩමෙන් පුළුවන් වෙනවා who වලින් ප්‍රශ්න සාදන විවිධ ක්‍රම ඉගෙන ගන්න. ඒක නිසා අදත් පාඩම අවසන් වෙනකම් බලලා දෛනික කතාබහට අවශ්‍ය වෙන who කියන වචනේ යෙදෙන ආකාරය පිළිබඳව හොඳින් ඉගෙන ගන්න. ඉතින් අපි මුලින්ම ගමු who කියන වචනය කවුද කියන අදහස දෙන්න කොහොමද ප්‍රශ්නයක් ගොඩනගා ගන්න කියලා. මුලින්ම බලන්න මේ වාක්‍යය දෙස. The policeman caught the thief. The policeman caught the thief. පොලිස් භටයා සොරා ඇල්ලුවේය. දැන් මේකෙදි මම policeman කියන වචනය ඒ වගේම පොලිස් භටයා තමයි මේ වාක්‍යයේ සබ්ජෙක්ට් එක. ඉතින් අපි who කියන වචනය කවුද කියලා අර්ථයෙන් ප්‍රශ්නාර්ථයට යොදා ගන්නවා සබ්ජෙක්ට් ගැන විමසද්දී. ඒ කියන්නේ දැන් මේ වාක්‍යයේ පැහැදිලි නොබට මේ වාක්‍යයේ කර්තෘ පදය තමයි the policeman කියන එක. The policeman subject, caught කියන්නේ verb එක, the thief කියන්නේ object එක. දැන් මේ ප්‍රශ්නේදී මම අහන්න යන්නේ කවුද සොරාව ඇල්ලුවේ කියන එක. සොරාව ඇල්ලුවා කියලානේ දැන් උඩින්ම කියනවා පොලිස් භටයා සොරා ඇල්ලුවේය. The policeman caught the thief. අපිට අහන්න ඕන වුණොත් සොරා ඇල්ලුවේ කවුද කියලා අන්න එතෙන්දී අපි කරන්නේ අර the policeman කියන සබ්ජෙක්ට් එක වෙනුවට who කියන ප්‍රශ්න පදේ යොදා ගන්නවා. එවිට ඔබට පුළුවන් සොරා ඇල්ලුවේ කවුද කියලා ගොඩනගා ගන්න ප්‍රශ්නය. බලන්න දැන් හොඳට මේ දිහා බැලුවොත් මම මේ රතු පාටින් දාලා තියෙන්නේ සබ්ජෙක්ට් එක. ඒ සබ්ජෙක්ට් එක වෙනුවට රතු පාටින් මම who කියන වචනේ යොදාගෙන තියෙනවා. එවිට ඔබට පුළුවන් ප්‍රශ්නේ ගොඩනගා ගන්න. මේ බලන්න. The policeman caught the thief. පොලිස් භටයා සොරා ඇල්ලුවේය. එහෙනම් ප්‍රශ්නේ අහනවා who caught the thief? Who caught the thief? සොරා ඇල්ලුවේ කවුරුන්ද? එහෙම නැත්නම් කවුද? දැන් ඔබට පුළුවන් පිළිතුර වශයෙන් කෙටියෙන් දෙන්න the policeman. Who caught the thief? The policeman. කවුද හොරා ඇල්ලුවේ? පොලිස් නිලධාරියා. එහෙම නැත්නම් පොලිස් භටයා. ඔන්න ඔබට එය පැහැදිලි. දැන් ඉතින් මේ වගේ වාක්‍ය 100 ගානක් දුන්නත් ඔබට පුළුවන් ප්‍රශ්නය හදන්න මේ බලන්න. The man stole my wallet. මිනිහා මගේ wallet එක සොරකම් කළා. ඉතින් ඔබට දැන් පුළුවන් මේකෙත් ප්‍රශ්නය හදන්න කොහමද? Who stole your wallet? කවුද ඔබේ wallet එක සොරකම් කළේ? The teacher helped me. ගුරුතුමා උදව් කළා මට. ඉතින් ඔබට ප්‍රශ්නය හදන්න ඕන නම් අර the teacher කියන සබ්ජෙක්ට් එක අයින් කරලා සබ්ජෙක්ට් වෙනුවට දානවා who කියන වචනය. Who helped you? The teacher helped me. ගුරුතුමා මට උදව් කළා. Who helped you? කවුද ඔබට උදව් කළේ? ඒ විදිහටයි හැදෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු දෙවෙනි වර්ගය who වලින් වාක්‍ය ගොඩනගෙන. මේ the policeman caught the thief කියන වාක්‍යෙම අපි ගමු නැවත වතාවක්. මේ බලන්න දැන්. The policeman caught the thief. දැන් මේ වාක්‍යයේදී රතු පාටින් තියෙන්නේ the thief කියන වචනය. ඒ කියන්නේ කර්මය. ඔබට මතකයි කලින් වාක්‍යයේදී අපි the policeman කියන්නේ සබ්ජෙක්ට් එක. දැන් මේ වාක්‍යයේදී මම අරන් තියෙන්නේ the policeman caught the thief. පොලිස් භටයා සොරා ඇල්ලුවේය. අල්ලගත්තේ කාවද? සොරාව. ඒතර මෙතන සොරා තමයි වාක්‍යයේ කර්මය. ඔන්න බලන්න වාක්‍යයේ කර්මය ගැන අපි ප්‍රශ්න අහන විදිය.
දැන් අපි අහන්නේ පොලිස් බටයා ඇල්ලුවේ කාවද? දැන් බලන්න ඉස්සෙල්ලා කවුද හොරාව ඇල්ලුවේ කියලානේ අපි ඇහුවේ. දැන් අපි අහන්නේ එහෙම නෙමෙයි. පොලිස් භටයා ඇල්ලුවේ කාවද? මොකද මෙහි the thief කියන එක තමයි කර්මය. දැන් අපි එතකොට ප්‍රශ්නය හදන්නේ මේ විදිහට. ඒත් අපි පාවිච්චි කරන්න නම් who කියන ප්‍රශ්න පදයමයි. දැන් මෙතන who එකේ තේරුම කාවද? හොඳට බලන්න. පොලිස් භටයා ඇල්ලුවේ කාවද? එතකොට ප්‍රශ්න හදන හැටි බලන්න. who ඊළඟට අර caught කියන වචනේ ඇල්ලුවානේ. ප්‍රශ්නේ හදාගන්න did කියලා මුලට ගන්නවා. who did the policeman caught කියන එක catch කියලායි යෙදෙන්නේ. මොකද did catch කියන එක තමයි caught වෙලා තියෙන්නේ. එහෙමනම් who did the policeman catch? පොලිස් භටයා ඇල්ලුවේ කාවද? who did the policeman catch? පොලිස් භටයා ඇල්ලුවේ කාවද? ඔන්න දැන් ප්‍රශ්න දෙක. කර්මය පිළිබඳව විමසද්දී අර ක්‍රියාව තුල තියෙන උපක්‍රියාව මුලට ගෙනල්ලා තමයි ප්‍රශ්නේ හදන්නේ. දැන් ඔබ දන්නවා caught කියන එක හැදිලා තියෙන්නේ did catch කියන එකෙන්. ඉතින් අර did මුලට ගන්නවා. එතකොට catch ඉතුරු වෙනවා. අතන caught නෙමෙයි. who did the policeman catch? පොලිස් භටයා ඇල්ලුවේ කාවද? ඔන්න දැන් ඔබ එකම වාක්‍යය සම්බන්ධ ප්‍රශ්න දෙකක් ඉගෙන ගත්තා. නැවතත් බලන්න. The policeman caught the thief කියද්දී පොලිස් භටයා සොරා ඇල්ලුවා. අපි ප්‍රශ්නේ අහුවේ එතෙන්දී who caught the thief? සොරා ඇල්ලුවේ කවුරුන්ද? හැබැයි ඊළඟට අපි කියනවා the policeman caught the thief. පොලිස් භටයා සොරා ඇල්ලුවා. එහෙනම් පොලිස් භටයා ඇල්ලුවේ කාවද කියලා හද්දී who did the policeman catch කියලායි හදාගන්නේ. අත් ඒ වගේ උදාහරණයක් ගමු. මේ බලන්න. ඒත් කවුද කියන එකටම. The teacher hit නිමල්. ගුරුතුමා නිමල්ට ගැසුවේය. The teacher ගුරුතුමා hit ගැහුවා නිමල්ට. එතන එතකොට subject එක the teacher ගුරුතුමා. දැන් අපි අහනවා නිමල්ට ගැහුවේ කවුද? එහෙම නැත්නම් කවුද නිමල්ට ගැහුවේ? අන්න එතෙන්දී අපි කරන්නේ අර the teacher කියන subject වෙනුවට who කියන ප්‍රශ්න පදය යොදා ගන්නවා. එතකොට who hit නිමල්? කවුද ගැහුවේ නිමල්ට? who hit නිමල්? නිමල්ට ගැහුවේ කවුද? දැන් බලන්න. the teacher hit නිමල්. ගුරුතුමා නිමල්ට ගැහුවා. අපිට අහන්න ඕන කවුද නිමල්ට ගැහුවේ? නැත්නම් නිමල්ට ගැහුවේ කවුද? who hit නිමල්? who hit නිමල්? කවුද නිමල්ට ගැහුවේ? දැන් බලන්න ඒකේ අනිත් විදිහ. the teacher hit නිමල්. දැන් මම රතු පාටින් යොදලා තියෙන නිමල් කියන වචනය. ගුරුතුමා නිමල්ට ගැහුවා. අර වාක්‍යමයි. හැබැයි දැන් අපි අහන්නේ මෙහෙම දෙයක්. නිමල්ට ගැහුවේ කවුද කියලා නෙමෙයි. නිමල්ට ගැහුවේ කවුද කියලා නම් ඇහුවේ who hit නිමල් කියලා. අපි දැන් අහන්න යන්නේ ගුරුතුමා ගැසුවේ කාටද? ගුරුතුමා ගැහුවේ කාටද? who did the teacher hit? who did the teacher hit? ගුරුතුමා ගැහුවේ කාටද? who did the teacher hit? ගුරුතුමා ගැසුවේ කාටද? හොඳයි දැන් බලන්න ඊළඟ එක. who කවුද? මේ බලන්න. his father helps him in his studies. his father helps him in his studies. ඔහුගේ පියා ඔහුට අධ්‍යයන කටයුතු වලට උදව් කරයි. subject එක his father. ඔහුගේ පියා ඔහුට අධ්‍යයන කටයුතු වලට උදව් කරයි. දැන් අපිට ප්‍රශ්නයක් අහන්න ඕනේ. ඔහුට අධ්‍යයන කටයුතු වලට උදව් කරන්නේ කවුද? එතකොට අපි අහනවා අර his father අයින් කරලා ඒ වෙනුවට දානවා who කියන ප්‍රශ්න පදය. එහෙනම් අපි අහනවා ප්‍රශ්නය who helps him in his studies? who helps him in his studies? ඔන්න හොඳින් මතක තියාගන්න. එහෙනම් his father helps him in his studies. උත්තරය දැන් අපි මේ ස්ටේට්මන්ට් එකේ ප්‍රශ්නයක් අහනවා who helps him in his studies? ඔහුට
අධ්‍යයන කටයුතු වලට උදව් කරන්නේ කවුද කියලා. දැන් බලන්න ඒකේ දෙවෙනි එක. මෙතන මම කර්මය තමයි අර highlight කරලා තියෙන රතු පාටින්. His father helps him in his studies කියන ඒ වාක්‍යෙම දැන් අපි අහන්න යන්නේ කවුද නෙමේ ඔහුගේ පියා ඔහුගේ අධ්‍යාපන කටයුතු උදව් කරන්නේ කාටද කියලා. දැන් who කවුද නෙමේ කාටද. එතකොට එයාගේ තාත්තා කාටද ඒ කාගේ අධ්‍යාපන කටයුතු වලටද උදව් කරන්න කියලායි අහන්න යන්නේ. එතකොට අපි අහනවා who does his father help in his studies? Who does his father help in his studies? අර does එනකොට helps කියන එකේ s නැතු යනවා. මොකද ඔබ දන්නවා helps හැදිලා තිබුණේ does help වලින්. ඒක තමයි අපි මුලට ගන්න ප්‍රශ්නයක් හදන්න. එහෙනම් මෙතෙන්දී අහන්නේ දෙවෙනි විදිහට who වලින් කාටද කියලා අහන්න who does his father help in his studies? හොඳයි. මේ බලන්න තවත් අවස්ථාවක්. Mr. Pereira wants to meet the principal. පෙරේරා මහත්මයාට විදුහල්පතිතුමා මුණ ගැසීමට අවශ්‍යයි. Mr. Pereira wants to meet the principal. පෙරේරා මහත්මයාට විදුහල්පති මුණ ගැසීමට අවශ්‍යයි. එතකොට දැන් Mr. Pereira කියන එක තමයි highlight කරලා තියෙන්නේ. ඒ තමයි subject එක. subject එක ගැන අහද්දී අපි මුලට who කියලා යෙදුවා. කාටද විදුහල්පතිතුමා මුණ ගැසීමට අවශ්‍ය? එහෙම නැත්නම් විදුහල්පතිතුමා මුණ ගැසීමට අවශ්‍ය කාටද? Who wants to meet the principal? Who wants to meet the principal? විදුහල්පතිතුමා මුණ ගැසීමට අවශ්‍ය කාටද? ඊළඟට අපි තවත් විදිහකට අහනවා මෙහෙම. Mr. Pereira wants to meet the principal. දැන් මම the principal කියන කර්මය තමයි මෙතන highlight කරලා තියෙන්නේ. එහෙනම් අපි මෙතෙන්දී අහන්න යන්නේ පෙරේරා මහතාට මුණ ගැසීමට අවශ්‍ය කාවද? දැන් කාටද අවශ්‍ය නෙමේ කාවද පෙරේරා මහත්තයාට හම්බ වෙන්න ඕන. එතකොට අපි හදන්නේ කොහමද? අර වගේම who කියන වචනේ තමයි මුලට ගන්නෙ. හැබැයි ප්‍රශ්නේ හැදිලා තියෙන හැටි බලන්න. Who does Mr. Pereira want to meet? Who does Mr. Pereira want to meet? පෙරේරා මහතාට මුණ ගැසීමට අවශ්‍ය කාවද? බලන්න මේ දෙකේ වෙනස. Who does Mr. Pereira want to meet? එතෙන්දී අහන්නේ පෙරේරා මහත්මයාට මුණ ගැසීමට අවශ්‍ය කාවද කියලා. කලින් එකේදී ඇහුවේ who wants to meet the principal? විදුහල්පතිතුමා මුණ ගැසීමට අවශ්‍ය කාටද? දැන් අහන්නේ who does Mr. Pereira wants to meet? පෙරේරා මහත්මයාට මුණ ගැසීමට අවශ්‍ය කාවද කියන එක. හොඳයි. ඊළඟ එක බලන්න. තවත් අවස්ථාවක්. Her mother is waiting for her. ඇගේ මව ඇය එනතුරු බලා සිටී. ඇගේ මව ඇය එනතුරු බලා සිටී. Her mother is waiting for her. ප්‍රශ්නය අහනවා who is waiting for her? ඇය එනතුරු බලා සිටින්නේ කවුරුන්ද? එහෙම නැත්නම් කවුද? Who is waiting for her? ඇය එනතුරු බලා සිටින්නේ කවුද? Who is waiting for her? මේ බලන්න දෙවෙනි ක්‍රමය. Her mother is waiting for her. ඇගේ මව ඇය එනතුරු බලා සිටී. එහෙනම් අපි දැන් අහනවා ඇගේ මව බලා සිටින්නේ කවුරුන් එනතුරුද? නැත්නම් කවුරුන් එනතෙක්ද? කවුරුන් කියලා අහද්දී ඒත් who කියන එක මුලට ගන්නවා. ප්‍රශ්නේ හදාගන්න ක්‍රමේ පොඩි වෙනසක් වෙනවා. මේ බලන්න. Who is her mother waiting for? Who is her mother waiting for? ඇගේ මව බලා සිටින්නේ කවුරුන් එනතෙක්ද? එතකොට කලින් වාක්‍ය ගත්තේ who is waiting for her? ඇය එනතුරු බලා සිටින්නේ කවුද? එතකොට අපි උත්තරේ දෙනවා her mother. එතකොට ඊළඟට අහනවා who is her mother waiting for? ඇගේ මව බලා සිටින්නේ කවුරුන් එනතෙක්ද? එහෙනම් ඔන්න තවත් අවස්ථාවක්. මේ බලන්න තවත් අවස්ථාවක්. නිමල් is angry with you. නිමල් ඔබ සමග තරහයි. නිමල් is angry with you. නිමල් ඔබ සමග තරහයි. ප්‍රශ්නේ හදනවා who is angry with you? ඔබ සමග තරහා කවුද? Who is angry with you? ඔබ සමග තරහා කවුද? මේ ඒකේ දෙවෙනි ක්‍රමය. ආයෙත් නිමල් is angry with you. නිමල් ඔබ සමග තරහයි. දැන් අර ඔබ ගැන අහන්න නිමල් සම්බන්ධ කරගෙන එතකොට අපි අහනවා
Who is නිමල් angry with? නිමල් තරහා කවුරුන් සමගද? Who is නිමල් angry with? නිමල් තරහා කවුරුන් සමගද? එතකොට පළවෙනි එක who is angry with you? ඔබ සමග තරහ කවුද? නිමල්නේ නිමල්. ඊළඟට අපි අහනවා නිමල් තරහ කා එක්කද? Who is නිමල් angry with? නිමල් තරහා කවුරුන් සමගද? හොඳට මේවා ස්ටඩි කරන්න, හොඳට අධ්‍යයනය කරන්න. ඔබට එතකොට මේ විදිහේ ප්‍රශ්න ගොඩනගා ගන්න ආකාරය පැහැදිලිව මතක තියාගන්න පුළුවන්. මේ බලන්න තවත් අවස්ථාවක්. Your mother is speaking with Mala. ඔබේ මව මාලා සමග කතා කරමින් සිටී. Your mother is speaking with Mala. ඔබේ මව මාලා සමග කතා කරමින් සිටී. ඊළඟ එකේ කියනවා ප්‍රශ්නය. මේ බලන්න. Who is speaking with Mala? මාලා සමග කතා කරමින් සිටින්නේ කවුද? එතන your mother වෙනුවට අපි who දැම්ම. මාලා සමග කතා කරමින් සිටින්නේ කවුද? Who is speaking with Mala? එතකොට දෙවෙනි ක්‍රමේදී අහනවා මේ බලන්න වාක්‍ය. Your mother is speaking with Mala. දැන් මම highlight කරේ Mala. එතකොට අපි දැන් අහන්න යන්නේ ඔබේ මව කතා කරමින් සිටින්නේ කවුරුන් සමගද? එතකොට උත්තරේට එන්න දුවන දැන් Mala කියන එක. එතකොට අපි කියනවා who is your mother speaking with? Who is your mother speaking with? ඔබේ මව කතා කරමින් සිටින්නේ කවුරුන් සමගද? ඔන්න ඔය විදිහට දැන් ඔබට පුළුවන් who වලින් ක්‍රම දෙකකට ප්‍රශ්න අහන්න. තවත් who වලින් ප්‍රශ්න අහන ක්‍රම ගණනාවක් අපි ඉදිරි පාඩම් වලදී ඉගෙන ගමු. අද ඉගෙනගත්ත මේ කොටසත් හොඳින් මතකයේ තියාගන්න. එතකොට එකම who කියන වචනය අපි කවුරුන්, කවුද, කාටද කියන මේ අර්ථ දෙන්න ප්‍රශ්න ගොඩනගා ගන්න ආකාරය තමයි අද ඉගෙන ගත්තේ. ඉතින් ඔබට යම් කිසි අපහැදිලිතාවයක් තියෙනවා නම් නැවත වතාවක් මේ වීඩියෝ එක බලන්න. වාක්‍ය ගොඩනැගිලා තියෙන ආකාරයත් ප්‍රශ්නය ගොඩනගාගත්තු ආකාරයත් හොඳින් හිතන්න. මේ රතු පාටින් තියෙන දේ උත්තරයට එන්නයි ප්‍රශ්නේ හදලා තියෙන්නේ හැම එකකම. ඒ ගැන හොඳින් අවධානය යොමු කරන්න. හොඳයි. ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු ඉහළියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.